ඉතින් සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්ම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට ඔන්න අද මම වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට ඇනිමේට් වෙන subscribe button එකක් කොහොමද ඕගොල්ලන්ගේ වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා. මම මෙතනදී use කරන්නේ මගේ Caden Live කියන වීඩියෝ edit එක. මම මේ Caden Live වීඩියෝ edit එක මේ විදිහට open කරගන්නවා. ඔගොල්ලෝ මේ Caden Live වීඩියෝ edit එක ගැන නොදන්න කෙනෙක් නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකක් බලන මේ පළවෙනි පාරට නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එකට ගිහින් මගේ playlist එකක් තියෙනවා මේ Caden Live වීඩියෝ edit එක ගැන කරන. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ ටික follow කරලා Caden Live ඔයගොල්ලන්ගේ PC එකට install කරගන්න. මේ Caden Live කියලා කියන්නේ low performance තියෙන PC එක උනත් run කරගන්න පුළුවන්. අපිට සෑහෙන දේවල් කරගන්න පුළුවන් වීඩියෝ edit එකක්. මේක අපිට ෆ්‍රී තමයි යුස් කරන්න පුළුවන්. මේකට කිසිම ගෙවීමක්වත් ක්‍රැක් වර්ෂන් එකක්වත් මොනවත් ඕනේ නැහැ. මේක අපිට එහෙම පිටින්ම ෆ්‍රී යුස් කිරීමේ හැකියාව තියෙනවා මෙයාලගේ වෙබ්සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්තොත්. හරි. එහෙනම් අද අපි වැඩේට බහිමු. මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ subscribe button එකක් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. මෙතනදී මම මගේ project bin එකට වීඩියෝ clip එකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේ මේ වීඩියෝ clip එක මම එහෙමම drag and drop කරලා තියෙනවා මගේ timeline එකට. ඊට පස්සේ අපිට මෙතනට ඕනේ subscribe button එක. ඒකෙදි මම subscribe button තියෙන website කීපයකම links පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් එතනින් ගිහින් ඔයගොල්ලෝ කැමති green screen subscribe button එක download කරගෙන මේ මං කියා දෙන විදිහට ඔයගොල්ලන්ගේ video edit එකේදී ඒ subscribe button එක පාවිච්චි කරලා video edit එක video එක හදාගන්න. හරි. මම මෙතනදී මං කලින් ඉඳන් download කරන් තියෙන subscribe button එකක් තියෙනවා. මම මේකට import කරලා ඔයගොල්ලන්ට step by step කියලා දෙන්නම් කොහොමද subscribe button එක වීඩියෝ එකට හරි විදිහට ඇඩ් කරගන්න කියලා. හරි. මම මෙන්න මේ විදිහට මගේ subscribe button එක green screen තියෙන subscribe button එක මම මේ විදිහට මගේ project bin එකට මේ විදිහට drag and drop කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ timeline එකේ තියෙන උඩ layer එකක් උඩට මෙන්න මේ subscribe button එක එහෙම් පිටින්ම drag and drop කරගන්න. මෙන්න මේ විදිහට. ඒ විදිහට drag and drop කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා subscribe button එකේ තියෙන video clip එකයි audio clip එකයි මේ විදිහට වෙන වෙනම බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපි මේ අපේ playhead එක මෙතන subscribe button එක උඩට අරන් ආවට පස්සේ අපිට තියෙන්නේ කොළ පාට background එකක් ඇතුලේ මේ විදිහට animate වෙන subscribe button එකක්. ඒ වගේම තමයි මම කලින් කතා කරා කොහොමද green screen වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා එක වීඩියෝ එකක් කතා කරා. ඒ වීඩියෝ එකේ කතා කරපු දේවල්ම තමයි මම මෙතනටත් යූස් කරන්නේ. ඊට පස්සේ මම මගේ edit එකේ effect වලට යනවා. effect වලට ගිහින් ඕගොල්ලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා alpha mask and key කියලා මෙතන drop down එකකුත් එක්ක පොඩි effect එකක් දීලා තියෙනවා. මම මෙතන මෙන්න මේක උඩ click කරගන්නවා. click කරගත්ත පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන තියෙනවා chroma key advanced color section කියලා effect එකක්. මෙන්න මේ effect එක තමයි අපි මෙන්න මේ subscribe button කියන video clip එක උඩට මෙන්න මේ විදිහට ගෙනල්ලා දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඒකේ යටතේ මේ පැත්තෙන් අපිට පොඩි settings ටිකක් open වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ settings ටික හදාගන්න. ඒ කියන්නේ මේ chroma key එකට දාලා settings ටික හදාගන්න. ඔයගොල්ලෝ මෙතන සමහර විට drag and drop කරනවත් එක්කම මේ effect එක ඔයගොල්ලන්ට මේ screen එකේ මේ green screen එක remove වෙන්නත් ඇති. ඒ විදිහට remove වුණාට විතරක් මදි. අපිට මෙතනින් පොඩි effect ටිකක් මෙතන up and down කරලා පොඩ්ඩක් තව දුරටත් මේක හදාගන්න වෙනවා. මම මෙතන shape කියන එක යටතේ මෙන්න මේ drop down එක click කරලා මම මේක දාගන්නවා diamond වලට. දාගන්නවා. ඒ වගේම මම h mode කියන එක මෙතනින් දාගන්නවා fat කියන එකට. දාගෙන මම පල්ලෙහාට මේ විදිහට ආපු අරගෙන මම මෙන්න මේ ටිකත් මේ විදිහට වැඩි කරගන්නවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන effect එක මෙන්න මෙතන subscribe button එකේ වටේ තියෙන green එක අපිට තව දුරටත් තියෙන්නේ නැතුව ඒක එහෙම් පිටින්ම තව දුරටත් remove වෙලා යනවා. මෙන්න මේ විදිහට ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට මේක වැඩි කරගන්න. හරි. ඒ විදිහට වැඩි කරගත්තට පස්සේ අපි එකපාරක් බලමු playhead එක මුලට ගෙනල්ලා subscribe button එක අපිට මොන විදිහටද play වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට play කරගත්තාම ඔයගොල්ලන් මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා subscribe button එක සාමාන්‍ය විදිහට අපිට play වෙනවා. ඊළඟට අපිට කරගන්න ඕන කාරණේ තමයි දැන් subscribe button එක තියෙන අපේ screen එකේ මැද්දට වෙන්න ටිකක් ලොකුවට. සාමාන්‍ය වීඩියෝ එක ওই විදිහට screen එකේ මැදට වෙන්න ඔයගොල්ලන්ට අවශ්‍ය නම් කමක් නැහැ. අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක මැද්දට වෙන්න දාගන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක පැත්තකට ගේන්න. මේ side එකකට ගන්න වැඩේ කොහොමද කරගන්නේ? ඒකට කරන්න තියෙන්නේ මෙතන effect වලටම ගිහින් මෙතන search කරගන්න zoom කියලා. මම මේ effect එක ගැන කලින් වීඩියෝස් වලත් කතා කරලා තියෙනවා.
මම ඊට පස්සේ මෙතන පොසිෂන් ඇන්ඩ් zoom කියන එක මම ආයෙත් මගේ මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්න. ඩ්‍රොප් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ ප්‍රොජෙක්ට් මොනිටර් එකේ මෙන්න මේ විදිහට රෙඩ් ෆ්‍රේම් එකක් ඇවිල්ලා තියෙනවා. මේ රෙඩ් ෆ්‍රේම් එකෙන් අපිට එහෙම් පිටින්ම මේ සබ්ස්ක්‍රයිබ් බටන් එකේ සයිස් එක මෙතන මේ විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහට මෙන්න මේක මේ විදිහට චේන්ජ් කරගන්න. හරි මම මේක මෙන්න මේ ගන්න තියලා ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන මැද්දේ තියෙන පොඩි රෙඩ් ඩොට් එකක් මෙන්න මේ ඩොට් එක උඩින් අල්ලලා ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට පැත්තකට අරන් එන්න. ඔන්න ඔය විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඔයාලගේ ඕන තැනකට මේක මූව් කරලා මෙන්න මේ විදිහට සබ්ස්ක්‍රයිබ් බටන් එක තියාගන්න. ඊට පස්සේ අපි එකපාරක් බලමු මේක මේ විදිහට ප්ලේ කරලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි සබ්ස්ක්‍රයිබ් බටන් එක ඇඩ් වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ විදිහට මම කියා දුන්න දේවල් ටික ෆලෝ කරලා ඔයාලගේ වීඩියෝ එකටත් ඕන තැනට ඕන විදිහට සබ්ස්ක්‍රයිබ් බටන් එකක් ග්‍රීන් ස්ක්‍රීන් සබ්ස්ක්‍රයිබ් බටන් එකක් මේ විදිහට ඇඩ් කරගන්න. මම හිතනවා අද මම මේ කරපු වීඩියෝ එක ඕගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. ඕගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ විදිහට මම කරපු විදිහට සබ්ස්ක්‍රයිබ් බටන් එකක් ඕගොල්ලන්ගේ මේ කේඩන් ලයිව් කියන වීඩියෝ එඩිට් එක හරහා ඇඩ් කරගන්න. ඒ වගේම තමයි ඔයා තාමත් කේඩන් ලයිව් කියන වීඩියෝ එඩිට් එක ගැන දන්නේ නැති කෙනෙක් නම් ඕගොල්ලන්ට පුළුවන් මගේ වීඩියෝ එකක් තියෙනවා මම ඒක උඩ මම මේ වීඩියෝ එකේ තියෙන ලින්ක් එක උඩින් කාඩ් එකක් විදිහට දාන්න. ඒතකොට ඕගොල්ලන්ට පුළුවන් ඒක ක්ලික් කරලා ගිහින් කේඩන් ලයිව් මම වීඩියෝ එක කතා කරන විදිහට ඔයාලගේ PC එකට ඇඩ් කරගන්න. ඒ වගේම තියන්න ඕනේ ඕගොල්ලන්ට ප්‍රීමියර් ප්‍රෝ ඔයාලගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න බැරි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කේඩන් ලයිව් කියන වීඩියෝ එඩිට් එක පාවිච්චි කරන්න. මේ කේඩන් ලයිව් වීඩියෝ එඩිට් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී තමයි අපිට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඒක හින්දා අපිට මේක ෆ්‍රී යූස් කරලා අපේ එඩිටිංగ్ වැඩේ ලේසියෙන්ම මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් අද මම මගේ වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.